බුදුහාමුදුරුවෝ විතර මේ ලෝකයේ සැප ලබන්න තියෙන නිවැරදි මාර්ගය වෙන කිසිම ශාස්තෘවරයෙක් කිව්වේ නෑ. අනිත් ඔක්කොම ශාස්තෘවරු මිනිස්සුන්ව මුලා කරපු මාර්ගයක් විතරයි තියෙන්නේ. ඒගොල්ලන්ගේ පිහිට පතන්න එතකොට ඔයගොල්ලන්ට ලැබෙනවා කිව්වා මිසක් ඔය ඇත්තන්ගේ ධෛර්යය ගැන කිව්වේ නෑ. බුදුහාමුදුරුවෝ කිව්වේ මොකද්ද? ඔන්න දුවලා පුතාලා හිතා ගන්න. උට්ඨානවතෝ. මොකද්ද උට්ඨානවතෝ කියන්නේ? දැන් ඔන්න ඔයගොල්ලෝ කතා කරන්න ඕනේ. උට්ඨානවතෝ මේ මම කියාගෙන කියාගෙන යන්නේ ගිය එකේ වැරැද්ද. ඈ එහෙනම් බෑ. ඔයගොල්ලෝ මාත් එක්ක සම්බන්ධ වෙන්න ඕනේ. මං අහන්නේ පුංචි දේවල්. උට්ඨානවතෝ කියන්නේ මොකද්ද? කතා කරන්න, හයියෙන් කතා කරන්න. මොකද්ද උට්ඨානවතෝ කියන්නේ? උත්සාහවත් වෙන්න. සතිමතෝ? අනේ ඇයි දුවලා පුතාලා ඔච්චර පස්සට දුවන්නේ? ඇයි ඔයගොල්ලන්ගේ කොන්ද පණ නැත්තේ? ඈ? ඔයගොල්ලන්ව එළියට දැම්මොත් නිකන් ජරා වැඩ කරන්න නම් හොඳට කොන්ද පණ නැතුව ඒ ටික කරයි. ඈ? ඇයි මේ වගේ එකට එන්න ලෑස්ති නැත්තේ ඉස්සරහට? ඔය අලු ගසලා දාන්න දැන් ඇති ඔහොම හිටියා මුළු ගැන්නිලා. ඈ? දැන් ඉතින් එන්න ලෑස්ති වෙන්න ඕනේ නැත්තම් ඔයගොල්ලන්ට අවුරුදු 50යි තව ආයුෂ තියෙන ඔක්කොටම. අලු දූලි ගසලා ආවේ නැත්තම් තව අවුරුදු 50යි ඔයගොල්ලන්ගේ විතරක් නෙමෙයි මුළු සිංහල ජාතියේම ආයුෂ. ඒක දැනගන්න. මෙතෙක් මෙතෙක් හිමින් විනාශ වුණාට මෙතනින් පස්සේ හිමින් විනාශ වෙන්නේ නෑ. මෙතනින් පස්සේ කීප ගුණයක වේගයෙන් විනාශය අපිට එන්නේ. ඒක දැනගන්නට. ඔයගොල්ලෝ අද ඔහොම හිටියට මෙතන වාඩි වෙලා ඔයගොල්ලෝ හරියට ඉන්නේ ලිපේ ගින්දරට තියලා තියෙච්ච හැලියක තියෙන හැලියක ඉන්න කකුළු පැටව් ටිකක් වගේ ඔයගොල්ලෝ ඉන්නේ. දැනගන්න. ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ අම්මා තාත්තා හිතන්නෙත් නෑ ඔයගොල්ලෝ ගැන. බොහෝ විට ඔයගොල්ලන්ගේ ගුරුවරු හිතන්නෙත් නෑ ඔයගොල්ලෝ ගැන. ඔයගොල්ලන්ගේ නායකයෝ හිතන්නෙත් නෑ ඔයගොල්ලෝ ගැන. ඔය පස්සෙන් යන දේශපාලනඥයෝ හිතන්නෙත් නෑ ඔයගොල්ලෝ ගැන. ඔයගොල්ලෝ ගැන හිතන්න මේ රටේ කවුරුවක්වත් නෑ. හාමුදුරුවරුන්ගෙනුත් බොහොම ටික දෙනෙක් විතරයි ඔය ඇත්තෝ ගැන හිතන්නේ. නෑ අනිත් කවුරුවක් නෑ. අපි හරිම අසරණ ජාතියක් වෙලා දැන්. ඔය හිටියට. අර ටික වැඩියෙන් ඉන්න හින්දා ඔහොම හිටියට දැනගන්න ඔය වැඩිකම ටික දවසක් යනකොට ඉවර වෙනවා. අවුරුදු 40ක් යනකොට සිංහල මුස්ලිම් දෙක එක සමානයි ලංකාවේ. දැනගන්න. ඔන්න 1985 සංගණනයයි 95 සංගණනයයි අතරේ අවුරුදු 10යි නේද? 85 සංගණනයේදී සිංහලයෝ 100 නම් 95 සංගණනයේ සිංහලයෝ 83යි. 85 සංගණනයේ මුස්ලිම් 100 නම් 95 සංගණනයේ මුස්ලිම් 183යි. මොකද හිතන්නේ? 14කින් පහළ බෑලා. ඊළඟ අවුරුදු 10ට 20කින් 20කට වැඩිය පහළ බහිනවා. 20කට වැඩිය පහළ බැස්සයි කියලා කියන්නේ 37යි. ඒ 20න් 10ක් අඩු කරලා ගත්තාම 37ක්වත් වෙනවා ඊළඟ අවුරුදු 10. ඊළඟ අවුරුදු 10ට යනකොට ඒක 44ක් වෙනවා. තේරුණානේ? ඒ තව අවුරුදු 20කින්. අවුරුදු 20කින් ඒ. ඕකෙනුත් තව භාගයක් කපලා දාලා අරගන්න ඊළඟ අවුරුදු 20ට යනකොට මේ මං අවම කර කර මේ පෙන්නන්නේ. ඈ ඊළඟ අවුරුදු 20ට යනකොට දැනගන්නට 50ට 50 ඇවිල්ලා. ඒ ටිකේදී ඒගොල්ලන්ට පෙනෙයි නෑ ඒත් පොඩ්ඩක් වැඩියෙන් ඉන්නවා කියලා. මොකද මේ මෙතෙක් ඉපදිච්ච අය තාම ජීවත් වෙනවා. ඒක හින්දා ඉස්සරහට එනකොට අඩු වෙලා ඊළඟ අවුරුදු 20 යනකොට හොඳට පේන්න ගන්නවා. ඈ අදත් බලන්න මැලේසියාවත් ඇවිල්ලා බෞද්ධ රටක්, බෞද්ධ රාජ්‍යයක්. අද මැලේසියාවේ 55ක් මුස්ලිම්. චීන ජාතිකයෝ මුස්ලිම්. මැලේ කියලත් කියනවා. ඒගොල්ලෝ මුස්ලිම්. නමුත් 45ක් චීන අය බෞද්ධ. මැලේසියන් චයිනීස්ලා 45ක් බෞද්ධ. එහෙ මුස්ලිම් අයට තමයි මැලේ කියලා කියන්නේ. එතකොට ඒ බෞද්ධ ඇත්තන්ට කිසිම විදිහකින් රජයේ ලොකු තනතුරු මොකක්වත් දරන්න බෑ. පාර්ලිමේන්තුවකටවත් එන්නට බෑ. එනවනම් මුස්ලිම් කෙනෙක් වෙන්නම ඕනේ. භූමිපුත්‍ර කියන තනතුරක් තියෙනවා. භූමිපුත්‍ර තනතුර නැත්තම් විශ්වවිද්‍යාලයක තැනක්වත් නෑ. උසස් අධ්‍යාපන මොනවාක්වත් නෑ. ඒ නිසා තමයි චීන ජාතිකයෝ ඔක්කොම පිට රටවල් වලට ගිහිලා ඒගොල්ලෝ යටත් වෙන්නේ නෑ. ඒගොල්ලෝ ඉගෙන ගන්න නැතුව ඉන්නෙත් නෑ. මොකද ඒගොල්ලන්ගේ අතේ වෙළඳාම තියෙනවා. ඒගොල්ලෝ ඒක නිසා ඒගොල්ලන්ගේ ළමයින්ව පිට රටවල් වල ඇරලා උගන්වනවා. ඒ ඇත්තන්. හැබැයි ඒගොල්ලන්ගේ අතේ සල්ලිවත් තියෙනවා, ධනයවත් තියෙනවා. මේ තත්ත්වයට ආවොත් ඒගොල්ලන්ට ඔරොත්තු දෙන්නට අපිට මොනවද තියෙන්නේ? සිංහලයන්ට මොනවද තියෙන්නේ? මේ ජනගහනය අඩු වෙගෙන අඩු වෙගෙන ඇවිල්ලා සම වෙච්ච වෙලාවට සිංහලයන්ට කොන්ද පණ තියාගන්න මොකද්ද තියෙන්නේ සිංහලයන්ට? කොඳු නාරටියවත් නෑ. ඈ හරියට ගැඩවිල් පණුව වගේ දැනටත්. එහාට ඇඹරෙනවා මෙහාට ඇඹරෙනවා. කෝ? දැනුත් එහෙමනේ ප්‍රශ්නයක් අහපුවම ඇඹරෙනවා. මොකක්වත් නෑ කරන්න දෙයක්. මේ ඔයගොල්ලන්ට බයිනව නෙමෙයි, ඔයගොල්ලන්ට ටිකක් හිතන්න කියන මේ පොඩ්ඩක්. පින්වත්නි මම මේ කරන්නේ ඔය ඇත්තන්ව පොඩ්ඩක් කොනිත්තන එක. ඈ මොකද මහා කුම්භකර්ණ නින්දකට වැටිලා ඉන්නේ මේ ජාතිය. දරුණු කුම්භකර්ණ නින්දක ඉන්නේ. කොනිත්තුවවත් මං හිතන්නේ අවදි වෙයි කියලා. දැනගන්නට. මං හදන්නේ මේ පොඩ්ඩක් රිද්දලා හරි ඔයගොල්ලන්ට පෙන්නන්න මොකද්ද මේ වෙන්නේ කියලා. ඊගාවට දැනගන්න ඔයගොල්ලන්ගේ ඊළඟ පරම්පරාවට එන්නට මොකක්වත් නැහැ. ඔය පුතාලා දැනගන්න ඔය පුතාලාගේ ඊළඟ පරම්පරාවට එන්නේ වෙඩි උණ්ඩ. ඔයගොල්ලෝ දැන් හොඳට සිගරට් බොන්න. හොඳ. ඔය යාළුවෝ එකතු වෙලා තැනින් තැන සිගරට් එකක් ගගහ යන්න. ඔයගොල්ලෝ කුඩු ගහන්න පුළුවන් තරම්. ඈ දැන් ප්‍රසිද්ධයි නේද මේ හරිය කුඩු වලට සෑහෙන්න. ඈ ගහන්න තව ටිකක් කුඩු. හැබැයි ගහනවා නම් ගහන්න ඉක්මනින් මැරිලා යන ගානටම. මොකද අර ඊළඟ එන පරම්පරාවට පේන්නට ඕනේ ගැහුවොත් වෙන්න මේකයි ආදීනවේ කියලා. ඒකින්ද ඔය මත්පැන් බොන තාත්තලට කියන්න, මොකද ඔය තාත්තලා හිටියත් එකයි නැතත් එකයි නේ. බොන තාත්තලා හිටියත් එකයි නැතත් එකයි. ඔය තාත්තලගෙන් වෙන්නේ මොකද්ද? ගෙදර ඉන්න තාක්කල් මානසික අසහනය. ඒ තාත්තා හම්බ කරන එකෙන් ඇති වැඩක් වෙන්නේ නෑ. ඒක බීලා විනාශ කරන එක. ඒකින්ද මැරෙන එක හොඳයි. ඈ කියන්න ගිහිල්ලා අනේ තාත්තේ බොනවා නම් ඉක්මනට තව බෝතල් 3-4ක් වැඩියෙන් බීලා මොකක් හරි එකපාරට කරගන්න කියලා හිත. කරගන්න කියන්නේ. පින්වත්නි මොකද හැමදාම මේ දුක් විඳ විඳ ඉන්නවට වැඩිය හොඳයි ඔය දුක ටිකක් ඉක්මනින් ඉවර වෙච්චාම. එතකොට ඉන්න ඇත්තන්ටවත් පේනවා මේ මිනිහා බීලයි මේ මලේ කියලා. ඒගොල්ලෝ දන්නවා පාඩමක් අරගෙන ඊගාවට මොකද්ද කරන්න ඕනේ කියලා. ඥානවන්තයෝ නම් ඒ කරයිද දන්නේ නැහැ. පින්වත්නි ඔයගොල්ලෝ මොකද පුතා තාත්තලා අපේ තාත්තලා අවතාරෙන් දැන් තාත්තලා හදන්න අපිට බෑ. ඔයගොල්ලන්ගේ පරම්පරාවෙන් හදන්න ඕනේ..